Hi, I am Melupa. Welcome to my YouTube channel. අද මං මගේ දූල පුතාලට කියලා දෙන්න යන්නේ අපි බහුලව භාවිතා කරන ආටිකල් එකක් වන a කියන ආටිකල් එක අපි කොහොමද භාවිතා කරන්නේ කියලා. මෙන්න මේ ආටිකල් එක. සිම්පල් ඒ අකුර තමයි. මේක මෙතෙන්දි ප්‍රොනවුන්ස් කරන්නේ a කියලා. දැන් අපිට කියන්න ඕන නම් පෑනක් කියලා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මේ තියෙන පෑන a pen. පෑනක් කියලා කියන්නේ කොහොමද? A pen. හරි. මං දැන් මගේ දූල පුතාලට පින්තූර කිහිපයක් පෙන්නනවා. I show you some pictures. What is this? මේ මොකක්ද? What is this කියලා කියන්නේ මේ මොකක්ද කියලා ඇහුවේ මං දැන්. හරි. මේ මොකක්ද? බෑගයක්. එතකොට බෑගයක් කියලා කියන්නේ කොහොමද? A bag. මේ ටැප් එකක්. එතකොට ඒක කොහොමද කියන්නේ? A tap. Tap එකක්, a tap. What is this animal? ඌරෙක්. A pig. ඌරෙක්, a pig. ඌරෙක්, a pig. This animal? පූසෙක්. How can we say පූසෙක් in English? කොහොමද පූසෙක් කියලා කියන්නේ? A cat. A cat. What is this? This is a fan. මේ මොකද්ද? Fan එකක්. How can we say fan එකක් in English? A fan. A fan. What is this? බසයක්. එහෙම නැත්නම් බස් එකක් කියලා කියන්නේ කොහොමද? A bus. A bus. What is this? A van. Van එකක් කියලා, van එකක් කියලා කියන්නේ කොහොමද? A van. බල්ලෙක්. How can we say බල්ලෙක් in English? A dog. A dog. What is this? A key. යතුරක් කියන එක කොහොමද කියන්නේ? A key. යතුරක්, a key. What is this? A hen. කිකිළියෙක්. A hen. A hen. What is this? What is this කියන්නේ මේ මොකක්ද කියන එක. A boy. පිරිමි ළමයෙක්. A boy. පිරිමි ළමයෙක්. A boy. What is this? A rat. මීයෙක්. A rat. මීයෙක්. A rat. What is this? A bat. A bat. What is this? A cow. හරකෙක්. A cow. හරකෙක්. A cow. හරකෙක්. What is this? A cup. කෝප්පයක්. A cup. කෝප්පයක්. A cup. What is this? A. Pot. කලයක්. A pot. කලයක්. ඔයාලා තේරුම් ගන්න ඕන දුවේ පුතේ, අ කියන එක කියන්න තමයි අපි අ කියන ආටිකල් එක භාවිතා කරන්නේ කියලා. A book, a pen. ඒක අ කියන එක කියලා කියන්න තමයි අපි අ කියන ආටිකල් එක භාවිතා කරන්නේ. දැන් මං ආයෙ කියනවා, what is this? මේ මොකක්ද? බෑගයක්. How can we say බෑගයක් in English? A bag. A bag. බෑගයක්, a bag. Tap එකක්. A tap. A tap. ඌරෙක්. A pig. ඌරෙක්, a pig. පූසෙක්. A cat. A cat. Fan එකක්. A fan. A fan. බසයක්. A bus. බසයක්, a bus. Van එකක්. A van. A van. බල්ලෙක්. A dog. A dog. යතුරක්. A key. යතුරක්, a key. කිකිළියෙක්. A hen. කිකිළියෙක්, a hen. පිරිමි ළමයෙක්. A boy. පිරිමි ළමයෙක්, a boy. මීයෙක්. A rat. මීයෙක්, a rat. Bat එකක්. A bat. Bat එකක්, a bat. හරකෙක්. A cow. හරකෙක්, a cow. කෝප්පයක්. A cup. කෝප්පයක්, a cup. කලයක්. A pot. කලයක්, a pot. හරි. දැන් මං හිතනවා a කියන ආටිකල් එක භාවිතා කරන විදිහ මගේ දූලා පුතාලට පැහැදිලි ඇති කියලා. තවත් ආටිකල්ස් තියෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් මං ඒ ආටිකල්ස් ගැන කියලා දෙන්නම්. දුවේ පුතේ අදට පාඩම අවසానයි. මම හිතනවා අ කියන ආටිකල් එක භාවිතය පිළිබඳ ඔයාලට පොඩි හරි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. මං උගන්වනවා හොඳ නම්, මගේ වීඩියෝස් හොඳ නම් මගේ channel එක subscribe කරන්න. If you like my videos, if you think my videos are good, you can gain some knowledge, please subscribe my channel. Thank you.